ඉතිහාසයේ පළවෙනි වතාවට අද කොටස් වෙළඳපළ 22,000 සීමාව පසු කරලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් අද කොටස් වෙළඳපළ සියලු කොටස් මිල දර්ශකය 22,000 සීමාව දක්වා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ කොටස් වෙළඳපොළේ ඔබ තවමත් ආයෝජනය කරලා නැත්නම් ඉතින් කොටස් වෙළඳපොළ ආයෝජනය අදම පටන් ගන්න, ගිණුමක් විවෘත කරගන්න. මේ පණිවිඩය රට ඉන්න යාළුවන්ට. රට ඉන්න ඔයාලා කොටස් වෙළඳපොළ ආයෝජනය කරන්න කැමැත්තෙන් ඉන්නවා කියලා මම දන්නවා. ගොඩක් දෙනෙක් මැසේජ් කරනවා කොහොමද ඇකවුන්ට් එකක් හදන්නේ කියන විස්තරය. ඉතින් මම කියලා දෙන්නම්. මේක කලින් මම CDS account එකක් ඕපන් කරන හැටි ඔයාලට කියලා තියෙනවා. ඒ විදිහටම තමයි රටේ ඉන්න ඔයාලත් CDS account එකක් ඕපන් කරන්න ඕනේ. CSC mobile application එක පාවිච්චි කරලා එතනින් account එකක් ඕපන් කරගන්න පුළුවන්. මෙතන එකම දේ, සුවිශේෂීම දේ තමයි ඔබ ලංකාවේ බැංකු ගිණුමක් මෙතෙන්දි සැන්පත් කිරීමේදී සාමාන්‍ය බැංකු ගිණුමක් අපිට සම්බන්ධ කරන්න බෑ. මේ සඳහා IIA account එකක් ඔබ සම්බන්ධ කරන්න ඕනේ. ඉන්වර්ඩ් ඉන්වෙස්ට්මන්ට් ඇකවුන්ට් එකක් සම්බන්ධ කරගන්න ඕනේ ගිණුම එක්ක. මේක ලංකාවේ බැංකුවකින් ඔබට ගිණුම විවෘත කරගන්න පුළුවන් IIA account එකක්. ඒ ඇකවුන්ට් එක සාමාන්‍ය ඔබ බැංකු ගිණුම වෙනුවෙන් පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම මෙහිදී ඔබට ඒ බැංකු ගිණුමේ තොරතුරු දාලා සාමාන්‍ය විදිහටම CSC mobile application එක හරහා ඔබට පුළුවන්කම තියෙනවා CDS account එකක් විවෘත කරගන්න. ඉන් පස්සේ ඔබ තෝරාගත තැරැව්කාර සමාගම හරහා ආයෝජන කටයුතු කරන්න පුළුවන්කමක් තියෙනවා.